ආයිබෝන්. ඉතින් ඔයාලා අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද Adobe Photoshop වලින් layer mask කියන icon එක use කරන්නේ. ඉතින් ඔයාලා thumbnail හදන කෙනෙක්ද? එහෙනම් ඔයාලට ගොඩක් වැදගත් වෙන එකක් තමයි මේ layer mask. ඉතින් මොකද්ද මේ layer mask? ඔයාලා layer mask use කරන්න දන්නේ නැති කාලේ මොකද්ද මේක use කරන්නේ? ඊට පස්සේ මේක use කරාම අපිට තියෙන වාසි මොනවද කියලා දැනගන්න අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාලට Adobe Photoshop on කරගන්න ඕන එකට. ඊට පස්සේ new panel එකක් open කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට කැමති නම් මේකට gradient color එකක් දෙන්න පුළුවන්. ඒකවල වැඩි ලස්සනයි. ඒ නිසා මම මේකට කරන circle icon එක click කරනවා. ඊට පස්සේ මෙතන gradient කියන icon එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ කැමති gradient එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකට මෙන්න මේ icon එක click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ තවත් panel එකක් open වෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට කැමති color එකක් දෙන්න පුළුවන්. ඉතින් මම දෙනවා මේකට blue. ඒකේ මෙන්න මේ වගේ ලස්සන colors තියෙනවා. ඉතින් මම ඒකට මෙන්න මේ වගේ color එකක් දෙනවා. ඊට පස්සේ okay කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඉතින් angle කියන icon එකක් තියෙනවා. අන්න ඒකේ මේක මේ විදිහට පොඩ්ඩක් එහාට මෙහාට කරාම ඒකේ තියෙන ආකාරය වෙනස් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මේක character එකක් add කරගන්න. එතකොට තමයි මේක ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒකට මම මේකේ character එකක් add කරනවා. හරි. thumbnail එකක් හදද්දී ඒ වල තියෙන අනිවාර්යම දෙයක් තමයි text එකක් තියෙනවා. text. ඉතින් අපි මේකට text එකක් add කරගමු. එතකොට ඔයාලට බලන්න පුළුවන් මොකද්ද මේකේ වාසිය කියලා. ඉතින් අපි මේකට ලියමු subscribe කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේක size එක තටියක් වැඩි කරගන්න properties වලට ගිහිල්ලා හරි නැත්නම් මේ උඩින් තියෙන බයකට ගිහිල්ලා හරි ඔයාලට මෙතනින් එකක් මේ size එකක් add කරගන්න පුළුවන්. ඉතින් මම මේකට දෙනවා 250ක් වගේ. ඒකට මෙන්න මේ විදිහට select කරලා දෙන්න නැත්නම් ඒක වැටෙන්නේ නැහැ. ඉතින් මේ වගේ දුන්නා ඔයාලට බලන්න පුළුවන් ගොඩක් ලොකු වෙනවා. ඉතින් ඔයාලට ඒකට කැමති size එකක් add කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මේකට කැමති color එකකුත් දෙන්න පුළුවන්. ඉතින් මම දැනට රතු පාටම තියනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ image එක ඇතුලේ නැත්නම් character එක ඇතුලේ මේ text එක ටිකක් පේන්න. සමහරක් මේ character එකේ ඇඟට වැහෙන කෑලි මකා ගන්න. අපිට අවශ්‍ය වුණොත් අපි කොහොමද ඒක කරගන්නේ? ඔයාලා ඉස්සර මේ layer mask කියන එක නොදන්න කාලේ ඔයාලා use කරනවා ඇති erase tool එක. ඉතින් මාත් erase tool එක use කළාට කරලා පෙන්නන්න. ඒකෙදි ඔයාලට අවාසියක් තමයි ඒක text නැතුව ඒක normal layer එකක් වෙනවා. ඒක මග හර ගන්නත් අපිට පුළුවන් layer mask use කරන්න. දැන් අපි erase tool එක use කරලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒක මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඒක මෙහෙම කරාට පස්සේ අපිට මේ text එකේ අවශ්‍ය කොටස නැගුණොත් අපිට ඒක ගන්න අපහසු වෙනවා. සමහරක් ඒවල ගන්නම බැරි වෙනවා. ඉතින් මම ඒ layer එක delete කරලා අපි අලුත් text එකක් දාමු. මේකෙත් මම ලියනවා අර විදිහටම subscribe කියලා. දැන් අපි මේක කොහොමද layer mask use කරලා ගන්නේ? ඒකට යාළුවනේ අපි කරන්න ඕනේ මෙන්න මේ අපේ text එක. නැත්තම් දැන් මම මෙතන type කරගත්ත subscribe කියලා. අන්න ඒකේ ඒ layer එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ rectangle එකක් ඇතුලේ පොඩි circle එකක් තියෙනවා. අන්න ඒ icon එක click කරන්න. ඒ icon එක වල නම බලා ගන්න පුළුවන් layer mask කියලා වටනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ text tool එකේ මේ මැදින් වැටෙනවා පොඩි සුදු rectangle එක. ඒක තමයි layer mask tool එකේ පේන විදිය. ඊට පස්සේ ඔයාලට මේකේ brush tool එක අනුව තමයි වැඩ කරන්නේ. brush tool එක දැම්ම නැති වුණොත් ඒක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ අපිට මේක අත්‍යවශ්‍යම දේ තමයි මෙන්න මේක. ඉතින් අපිට ඒක කළු සුදු දාගන්න පුළුවන්. ඊපස්සේ X කියන බටන් එක ක්ලික් කරලා ඒක තියෙන දෙක මාරු කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා brushes වලට ගිහින් කැමති brush එකක් select කරගන්න හැකි. ඉතින් ඔයාලා මේකට හොඳ sharp brush එකක් select කරගන්න. ඉතින් මම මේ විදිහට හොඳ sharp brush එකක් select කරගත්තා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ උඩට කළු දාලා තියෙනදි කොහොමද මේ අකුරු වලට වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් අකුරු මැකෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන අනිත්
icon එක අරගෙන බලන්න X කියන බටන් එක ක්ලික් කරලා. ඉතින් මම මේ විදිහට ආයි X කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් උඩට සුදු පාට ආවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේක මේ විදිහට එනවා. ඉතින් ඔයාලට හිතනවා ඇති මේක ගොඩක් වටිනවා නේද කියලා. ඉතින් ඊට පස්සේ දැන් අපිට පුළුවන් මේ කොටස මකා ගන්න. මම දැන් මේකේ කොටසක් මකනවා. දැන් අපිට මැකෙන්න ඕන කොටස, කෙන්න ඕන කොටස. මේක ඔයාලට ගොඩක් පරිස්සමෙන් කරගන්න පුළුවන්. නැත්නම් ආයි ඒක කරගන්න බැලවයි. ඉතින් මේ විදිහට සයිස් වෙනස් කර කරන්න පුළුවන්. සයිස් වෙනස් කරන්න අපි යූස් කරනවා කීබෝඩ් එකේ දැන් ඔයාලා ස්ක්‍රීන් එකේ පේන අයිකන්ස් දෙක. ඒව ක්ලික් කරාම සයිස් වැඩි වෙනවා සහ අඩු වෙනවා බලන්න පුළුවන් ඔයාලට. ඉතින් මම මේ විදිහට ටිකක් සයිස් එක වැඩි කරලා මෙන්න මේ කොටස් ටික මකනවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේක zoom කරගන්න. ඒකට control plus කියන keyboard එකේ icon එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට ආයි X කියන බටන් එක ක්ලික් කරලා මේකේ අඩු වෙච්ච කොටස් ආයි ගන්න පුළුවන්. මේ වගේ dark color වෙච්ච කොටස්. ඊට පස්සේ අපිට මේක ආයි size අඩු කරලා brush එකේ ගොඩක් පරිස්සමෙන් මේ කැලි කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ අනිත් කොටස් ටික අයින් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ R කියන කොටසේ ඉතුරු කෑල්ල දාගන්න පුළුවන් මේ විදිහට ලස්සනට පේන්න. ඊට පස්සේ මෙන්න මේ අකුරේ කොටසක් මම අයින් කරා. ඊට පස්සේ B කියන අකුරේ අපිට පේන්නේ නැහැ මේක මොන වගේ අයින් වෙන්න ඕනද කියලා. අපිට ඒකට පුළුවන් මේක opacity එක අඩු කරන්න. මේකට මෙන්න මේ layer panel එකට අපි ගිහිල්ලා opacity කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ටිකක් අපිට පුළුවන් අඩු කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේක මේ විදිහට අඩු වෙනවා. ඊට පස්සේ අපිට ආයෙ පුළුවන් මේක සාමාන්‍ය විදිහට කරගෙන යන්න. ඉතින් size ප්‍රමාණය එහා මෙහා කර ඔයාලට මේක ගොඩක් පහසුවෙන් සහ නිවැරදිව කරගන්න පුළුවන්. හරි. යාළුවනේ ඊට පස්සේ මම දැන් මේ විදිහට කරලා එක අවසන්. ඊට පස්සේ අපිට පුළුවන් ආයි control රින බටන් එක ක්ලික් කරලා සාමාන්‍ය size එකට ගන්න. ඊට පස්සේ opacity කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් stibber size එකටම දාගන්න. ඉතින් මම මේ විදිහට opacity එක 100 දාගත්තා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේක මේ විදිහට ගානට මැකිලා තියෙනවා. හරි. ඉතින් ඊළඟ දවස්වලත් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න ඔයා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. සියලු දෙනාටම සුබ දවසක්.